ඔයත් මාස 6ත් අවුරුදු 5ත් අතර චූටි බබෙක් ඉන්න පවුලක අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් හෝ සමාජිකයෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට ඔන්න ඔයාලට පුළුවන් ඔයාලගේ චූටි බබාලට කඩෙන් මිලට ගන්න නැති uncommon soft toys අපිට කියලා නිර්මාණය කරගන්න. ඒව 100%ම සෞඛ්‍යාරක්ෂිතව බබාලා හැපුවට කටේ දාගත්තට කොටස් ගැලවෙන්නේ නැති වෙන්න නිර්මාණය කරලා තියෙන බබාලට මුචිත toys. ලිලිප් වෙන්නේ නැහැ, බබාලගේ නහයට යන බෝල් යන්නේ නැහැ. ඒ නිසා බබාට කිසි බයක් නැතුව සෙල්ලම් කරන්න මේ ටොයිස් දෙන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වර්ණ වෙනස් කරලා වුණත් මට කියලා නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ චූටි බබාට තෑග්ගක් දෙන්න ඕන නම් නැත්තම් අලුත් ඉපන් බබෙක් බලන්න යන කෙනෙකුට බබෙකුගේ උපන්දිනයට මේ වගේ තෑග්ගක් දෙන්න ඕන කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp මැසේජ් එකක් දාන්න. මගේ WhatsApp අංකය බයෝ එකේ තියෙනවා. මේට අමතරව ඔයාලට අවශ්‍ය විදිහට ඔය එකක් වුණත් මට කියලා ඩිසයින් කරලා නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට මිල ගණනුත් ඉතාම සාධාරණයි. ඕන කෙනෙකුට දැරිය හැකි මිලකට තමයි මම අලෙවි කරන්නේ. ඉතින් කාට හරි ඕන නම් මට WhatsApp පණිවිඩයක් තියන්න. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට.